ඕගලන්ට පොරොන්දු වෙච්ච විදිහටම මම කරලා පෙන්නුවා කොහොමද ආත්මා පුංචි කීබෝඩ් එකකින් මේ ට්‍රැක් එක කරලා දෙන්නේ කියලා. මේ කීබෝඩ් එකෙන් තමයි තනිකරම බීට්ස් ටික හැදෙන්නේ. ඒ බීට්ස් වල බෑකින් ට්‍රැක් එක ඔක්කොම යන්නේ මේ කීබෝඩ් එකෙන්. සින්ත් ටික යන්නේ මේ කීබෝඩ් එකේ. චූටියට පොඩ්ඩක් පෙන්නන්න කොහොමද බීට් එක එන්නේ කියලා. පේනවනේ වෙන කිසිම දෙයක් යූස් වෙන්නේ නැහැ. මේ කීබෝඩ් එක විතරයි යූස් වෙන්නේ. එතකොට සින්ත් එක මේකෙන් පාවිච්චි කරලා තියෙනවා. වෙන කිසිම දෙයක් යූස් වෙලා නැහැ. මේකේ පොඩි කීබෝඩ් එකක් වුණාට මේක ඇත්තටම ඩුවට් සවුන්ඩ්ස් ප්ලේ කරන්න පුළුවන් කියන හාමනි එක.
ඒකත් මේ කීබෝඩ් එකෙන්මයි. ඒක මේ ආත්ම මේ ට්‍රැක් එක ඇත්තටම යූස් කරද්දී අපිට තේරෙනවා එයා මේ කීබෝඩ් එකට අමතරව ඉලෙක්ට්‍රික් ගිටාර එකක් යූස් කරලා තියෙනවා කියලා. ඉතින් මේ පුංචි කීබෝඩ් එකේ ඒ වගේ හොඳ ක්වොලිටි සවුන්ඩ් එකක් නැති හින්දා රියලිස්ටික් සවුන්ඩ් එකක් ගන්න ඕන හින්දා තමයි මම මේ රෝලන්ඩ් එක යූස් කරේ. ඔයගලන්ට ඇහෙනවා ඉතින් මුලින්ම නිකන් ක්ලීන් ගිටාර එක. ඒකයි ඊට පස්සේ මම යනවා ඩිස්ටෝර්ෂන් පාර්ට් එක. ඒකට තමයි මේක යූස් කරේ නැත්තම් වෙන ඒ ටෝන් දෙක විතරමයි මේ රෝලන්ඩ් ෆැන්ටම් එකෙන් යූස් කරලා තියෙන්නේ නැත්තම් තනිකරම මේ පුංචි කීබෝඩ් එකෙන් තමයි ඔයගොල්ලෝ මේ සින්දුව ඇහුවේ. එතකොට ඒකේ දාම්තරව කියන්න ඕනේ පොඩි වෙනස්කම් ටිකක් කරලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔරිජිනල්ම එන බීට් එක යූස් කරලා නැහැ. අපි මේක ඇත්තටම පෙන්වන්න පුළුවන් වුණොත් හොඳයි කියලා මම හිතනවා. මේ ඔයගොල්ලෝ දකින්නේ ඒ කීබෝඩ් එක. එතකොට මේකේ ඇත්තටම කිව්වොත් බීට්ස් ඒ විදිහටම යූස් කරලා නැහැ. අපිට පේනවා මෙතන මේක තමයි සෙටින් එක. මේ ඩිස්කෝ කියන ට්‍රැක් එකේ තමයි මේක යන්නේ. මම ඔයගලන්ට පෙන්වන්නම් ඕනනම් ආපහු. එතකොට මේකේ මේ normal සාමාන්‍යයෙන් අපි කීබෝඩ් එකේම ගන්නාම එන බීට් එක විතරක්ම නෙමෙයි ඊට වඩා මේ කස්ටම් ඩ්‍රම එක යූස් කරලා මේ Yamaha කීබෝඩ් එකේ කස්ටම් ඩ්‍රම එක යූස් කරලා පොඩි සෙටින්ග්ස් ටිකක් වෙනස් කරලා තියෙනවා. ඒකෝට තමයි මේක තා චුට්ටක් ලස්සන වෙලා තියෙන්නේ. මම අර ඕගලන්ට කිව්වා වගේ harmonic option එක, sustain option එකක් මේ කීබෝඩ් එකේ දීලා තියෙනවා. පරණ vintage කීබෝඩ් එකක් වුණාට ගොඩාක් ඔප්ෂන්ස් තියෙන එකක් පේනවා. ඉතින් මෙතන වෙනම ඩිජිටල් සින්තසයිසර් එකක් තියෙනවා. ඉතින් මේ කීබෝඩ් එකෙන් තමයි මෙච්චර ජනප්‍රිය වුණු සින්දුව හැදුනේ. මේකට මේ අතර මේ කීබෝඩ් එකේ ඒ සින්දුව විතරක්ම නෙමෙයි කඳු අතරේ රැඳී කඳු පාමුල සිට වගේ සින්දු. එතකොට එපා කඳුලැසලා මේ හැම එකකම ඇහෙන්නේ මේකේ යටින් යන බීට් ටික. එහෙනම් වීඩියෝ එක බලපු ඔයගලන්ට බොහොම ස්තුතියි. Thank you.